ආවේ ඩොලර් 30ක් හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමයක්. ඔයාට යාළුවෝ 10 දෙනෙක් ඉන්නවා නම් මේක විනාඩි 25ක් ඇතුළත කරලා ගන්න පුළුවන්. 25ක් පැය භාගයක් ඒ වගේ ඇතුළත කරලා ගන්න පුළුවන්. කොහොමත් අනිවාර්යෙන් තමන්ගේ ගෙදර අම්මයි තාත්තයි ඔයාගේ කොහොම හරි සිම් අඩුම තරම වාගේ සිම් දෙකක් හරි තියෙනවනේ. ඔයාලට පුළුවන් ඒකෙන් ටෙලිග්‍රෑම් account දෙකක් හදලා ඉවරලා ඩොලර් 6ක් ගන්න. එක සිම් එකකට ඩොලර් 3 ගානේ ගන්න පුළුවන්. ඩොලර් 30ක් වුණාට පස්සේ withdrawal එකක් ගන්න පුළුවන්. මම withdrawal එකක් කරා. මට මේ හැමදේම කරන්න පැයයි ගියේ. මම ඔයාලට screenshot දාලා තියන්න වීඩියෝ එකේ අන්තිමට. ඔයාලත් මේ විදිහට කරන්න කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඩොලර් 30ක් ගන්න. දැන් මම ඉස්සෙල්ලාම පෙන්නන ඩොලර් 30 ගත්තු එක ඔයාලට මේ තියෙනවා මේකේ USDC 3ක්. ඒ කියන්නේ මම තියෙන මම ඊයේ ගත්තු එක මේ තියෙන්නේ මම ඊයේ ගත්තු ඩොලර් 33. ඔයාලට පුළුවන් පැය කමාර වගේ ඇතුළත ගන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකයි. මම යටින් දාලා තියෙනවා ලින්ක් එකක්. ඔයාලා ඒ ලින්ක් එකකින් ගිහලා එකපාරට ටච් කරන්න. ටච් කරලා ඉවරලා ඔයාලගේ ටෙලිග්‍රෑම් එකෙන් ඕපන් කරගන්න. මම ටෙලිග්‍රෑම් එකේ ඉන්නවා. එහෙනම් මම ඒකෙන් ඕපන් කරගන්න නැහැ. මම ටෙලිග්‍රෑම් X එකෙන් ඕපන් කරගන්නවා. ඔයාලා ටෙලිග්‍රෑම් එකෙන් ඕපන් කරගන්න. X එක තියෙනවා නම් X එකෙන් ඕපන් කරගන්න. කොහොම හරි ඕපන් කරගන්න. data on කරමු අපි. ලෝඩ් වුණා. මෙතනින් ස්ටාර්ට් කියන එක දෙන්න. දුන්නට පස්සේ මේ විදිහට ඔයාලට අංකයක් ලෝඩ් වෙනවා. චුට්ටක් ඉන්න අංක ලෝඩ් වෙනකම්. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මේ අංකේ මේක ටයිප් කරලා මේකට යවන්න. මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙහෙම channel දෙකක link එකක් හම්බ වෙනවා. ඔයා දැන් මේ channel දෙකට join වෙන්න ඕනේ. මම මේ විදිහට පළවෙනි channel එක ගිහිල්ලා join වුණාට පස්සේ ආයෙ back වෙලා දෙවෙනි channel එකටත් ගිහිල්ලා join වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනින් මේ I am join කියලා තියෙන බටන් නේ. අන්න එක එකපාරට click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා දැන් join වෙලා ඉවරයි. දැන් ඔයාට ඩොලර් 3ක් හම්බෙලා ඉවරයි. ඔයා මෙතන balance කියන එක ගිහුවාම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් ඩොලර් 3ක් USDT 3ක් හම්බෙලා තියෙනවා. මට message එකක් මගේ මේකෙන් මේ join වෙන ඉඳන් මටත් ඩොලර් 3ක් ආවා කියලා. ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතන withdraw කියන එක දීලා මෙන්න මේ විදිහට ඩොලර් 30ක් ඔයා කරගත්තට පස්සේ withdrawal එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් referral කියලා එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට link එක load වෙනවා. ඔයාලට පුළුවන් මේ link එක අරගෙන යාළුවෝ 10කට එහෙම නැත්නම් sim 10කින් account 10කින් group වල join වුණාට පස්සේ ඩොලර් 30ක් ගන්න. සල්ලි withdraw කරන විදිය ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. එහෙනම් අපේ channel එක subscribe කරලා ඉන්න. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අපිව subscribe කරන්න, වීඩියෝ එකට like කරන්න, වීඩියෝ එක share කරන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක්.